බලමුද යාළුවනේ? මෙයා බලන්න. මෙයා බේබි පර්පල්. ඉතින් බලන්න පර්පල් වලට ගොඩාක් කට්ටිය කැමතිනේ. බලන්නකෝ. හරිම ලස්සන දම් පාටක්. දම් පාට වර්ග ටිකක් මිලෙන් ඉහළයි. කට්ටිය හොයනවා. ඉතින් බලන්න මෙයා ලස්සනට ඔයාලන්ට කට් කරගන්නත් පුළුවන්. ලස්සනට පෝච්චි එක දාලා හදාගන්න පුළුවන් හුරු බුහුටි පැළයක්. බලන්න. ඉතින් මෙයා මේ මල තාම එමින් පවතින්නේ. ඉතින් හරිම ලස්සන දම් පාට හොයන කට්ටිය ඉන්නවා. ඉතින් යාළුවනේ මේ දම් පාට පැලේ බේබි පර්පල් පැලේ ඕන කෙනෙක් ඉන්නවා නම් මම ඔයගොල්ලන්ට මේ පැලේ දෙනවා. බලන්න යාළුවනේ 1400කට මෙයා දෙනවා මම. ඕන කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp වලට ඇවිල්ලා මට කෝල් එකක් දෙන්න. ඒත් එක්කම මෙයාවත් දෙනවා මම ඔයගොල්ලන්ට. මෙයා බලන්න හරිම ලස්සන මල් දෙකක් තියෙන මෙයා ජෝලි එක්කෙනෙක්. එයත් ලස්සනට හැදිලා තියෙනවා. කට් මුල් ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලන්ට කට් කරගන්නත් පුළුවන්. එයත් මල් දෙකක් එක්ක තියෙනවා. මෙයත් දෙනවා මම රුපියල් 1000කට. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් ඉල්ලන්න. ඊට පස්සේ මෙයා බලන්න මේ මාරම ලස්සනයි. මෙයා සීඩ් එක්කෙනෙක්. මෙයා පැලදෙනවා. මෙයාව හැඟින් පොට් වල දාලත් හිටවන්න පුළුවන්. මෙයා ලොකුවට හැදුනම මේ මල ගොඩාක් ලොකුයි. ඉතින් මෙයා හොඳට බුෂ් එක වගේ හදාගන්නත් පුළුවන්. මෙයාගෙත් බලන්න මේ කට් මුල් හොඳට තියෙනවා. කට් කරගන්න පුළුවන්. මෙයා කට් කළොත් නම් පැල ගොඩාක් දෙනවා ඔයගොල්ලන්ට. මෙයා සීඩ් එක්කෙනෙක්. ඉතින් මෙයාගෙත් මල් දෙකක් තියෙනවා. මෙයාවත් 1100කට දෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp වලට ඇවිල්ලා මේ පැළ තුන එකට ගන්නත් පුළුවන්, වෙන වෙනම ගන්නත් පුළුවන්. මම මුදී 070 70 30 388. ඉල්ලන්නම්. සුබ දවසක්.